මොකක්ද මේ Git කියන්නේ? ඇත්තටම Git ගැන කතා කරද්දී අපිට software engineering side එකේ එහෙමත් නැත්නම් development side එකේදී web development side එකේදී අපිට ගොඩක් අවශ්‍ය වෙන tool එකක් තමයි මේ Git නැත්නම් GitHub කියන්නේ. ඉතින් Git use කරන්නේ මොකටද? GitHub වල තියෙන වැදගත්කම මොකක්ද කියන එක ගැන අපි අද කතා කරමු. ඔයාලා Git ගැන ඉගෙන ගන්න කලින් ඔයාලා version control කියන දේ ගැන මේ concept එක ගැන අනිවාර්යයෙන්ම ඉගෙනගෙන තියෙන්න ඕනේ. ඉතින් මේ version control ගැන කතා කරද්දී ඇත්තටම version control මෙන්න මේ විදිහට මට උදාහරණයක් අරන් ඔයාලට පැහැදිලි කරලා දෙන්න පුළුවන්. ඔයා හිතනවා building එකක් හදනවා. ඉතින් මේ building එකත් ඔයාගේ code එක වගේමයි කියලා ඔයාලා හිතන්න පුළුවන්. එතකොට ඔයාලා building එක මුලින්ම කරන්නේ foundation එක දාගන්න එක. ඒ වගේම ඔයාලා code එකේදී මුලින්ම කරන්නේ ඔයාලා framework එකක් use කරනවා නම් මුලින්ම initiate කරලා code එක ලියන්න පටන් ගන්නවා. ඉතින් building එකෙත් මේ වගේම තමයි foundation එක දාලා ඔයාලා building එක step by step build කරන්න පටන් ගන්නවා. ඉතින් මෙන්න මේ වගේ තමයි ඔයාලගේ code එකත්. ඔයාලා code එකත් step by step save කර කර ඔයාලා code එක build up කරනවා. ඉතින් මේ විදිහට build up කරගෙන යම් කිසි මොහොතකදී ඔයාලගේ building එක එහෙම නැත්නම් ඔයාලගේ code එක crash වෙනවා. ඒ කියන්නේ building එක down වෙනවා. එතකොට building එක ආපහු ඔයාලට roll back කරන්න බෑ. මොකද ඒක සිමෙන්ති වලින් හදලා තියෙන. ඉතින් building එක කඩාගෙන වැටුනම ඒක ආපහු තිබ්බ තැනට roll back කරන්න ඔයාලට බෑ. ආපහු මුල ඉඳන් ඔයාලා හදන්න ඕනේ. ඉතින් version control use කරන අවශ්‍යතාවය තමයි ඔයාගේ code එකට මේ වගේ crash එකක් වුණොත් ඔයාලට පුළුවන් ඔයාලගේ code එක ආපහු අන්තිම අවස්ථාවට කියන්නේ අන්තිම අවස්ථාවේ ඔයා save කරපු save point එකට roll back කරන්න. මෙන්න මේකට තමයි version control කියන concept එක ආවේ. එතකොට මේ version control කියන concept එකට use කරන්න පුළුවන් top level software එකක් තමයි Git කියන්නේ. ඉතින් අපි මේ Git lesson series එකේදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා Git කොහොමද ඔයාලා command line එක use කරන්නේ GitHub account එකක් හදාගන්නේ කොහොමද සහ Git repository එකක් හදලා ඒක publish කරගන්නේ කොහොමද කියන එක ගැන ඒ වගේම Git ignore කියන concept එක ගැන සහ Git cloning ඒ කියන්නේ Git repository එකක් කොහොමද ඔයාලගේ local machine එකට clone කරගන්නේ කියන එක ගැන අපි කතා කරනවා. ඒ වගේම තමයි අපි කතා කරනවා Git branching and merging ගැන. ඉතින් මේ දෙකම අපි කතා කරලා අපි බලාපොරොත්තු වෙමින් ඉන්නවා කොහොමද Git forking and pull request handle කරන්න කියන එක ගැන ඔයාලත් එක්ක කතා කරන්න. ඉතින් මීට අමතරව ඔයාලට හිතෙනවා නම් තව මොනවා හරි මේ lesson series එකට එකතු වෙන්න ඕනයි කියලා අනිවාර්යයෙන්ම අපේ comment section එකේ දාන්න. අපි ඒ ගැන අනිවාර්යයෙන්ම සැලකිලිමත් වෙනවා. අපි එහෙනම් ඊළඟ lesson එකේදී හම්බෙමු. සුබ දවසක්.